පිළිගන්න සාදරයෙන් පිළිගන්න NIMESH YouTube channel එකට. ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි night time data anytime පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක. night time data ලබා දෙන්නේ රෑ 12ත් උදේ 9ත් අතර කාලේ. ඒක නිසා ඔයාලා රෑ 12 වෙනකන් ඇහැරලා ඉන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඒක නිසා මම මේ කියන app එක download කරගත්තා නම් ඔයාලා ඇහැරලා ඉන්න ඕනේ නැහැ. ඔයාලා night time data සුපුරුදු පරිදිම use කරන්න. මුළු වීඩියෝ එකම ඔයාලා skip නොකර බලන්න. මොකද එතකොට තමයි ඔයාලා මේ app එක හරියට වැඩ කරන්නේ කොහොමද කියලා තේරෙන්නේ. මුලින්ම අපි playstore එකට යන්න ඕනේ. playstore එකට ගිහිල්ලා පෙන්වන app එක ඔයාලා download කරගන්න ඕනේ. download කරගෙන ඊට පස්සේ මේ app එක open කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා download වෙන්න ඕනේ. ඒවා download වෙන්න දාලා data off කරගන්න එක. ඊට පස්සේ මේකේ වෙලාව on වුණාම ඒක ඔටෝම download වෙනවා. ඔයාලා මේකේ night time data timing හදාගන්න හින්දා ඔයාලා මේකේ යන්න ඕනේ mobile data කියන එකට. ඒකට ගිහිල්ලා on කියන එකේ ඔයාලා on කරන්නේ සාමාන්‍යයෙන් 12 හින්දා 12ට වෙලාව දාගන්න. off කරන එක ඔයාලා off කරන වෙලාව හදලා දාගන්න ඕනේ. මේ app එකෙන් අපිට night time on වෙන වෙලාව විතරක් නෙවෙයි අපිට මේ app එකෙන් Wifi Bluetooth on වෙන වෙලාව වුණත් හදන්න පුළුවන්. ඒ අතින් මේ app එක ඔයාලට ගොඩක් වටිනවා. මේ වගේ තාක්ෂණික තොරතුරු ඔයාලා ළඟටම ගෙන NIMESH YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එක වටිනවා නම් ඔයාලගේ යාළුවන්ටත් share කරන්න අමතක කරන්න එපා.